හායි හායි යාළුවනේ, කොහොමද ඔයාලට? ඉතින් අපි මේ පාර සුදාවල ඇවිල්ලා ඉන්නේ. සුදාවල රත්නපුරේ පැත්තේ තියෙන්නේ. ඒ වගේම පුදුම නිදහස් ලස්සන තැනක්. පේනවනේ වතුර ටික. ඒ වගේම මේ ඇතුල් වෙන තැන. අතනින් වල උඩ තියෙන ට්‍රී හවුස් එක. ඒ වගේම මේ එළියේ වීව් එකත් පේන්න තියෙන ලස්සනට. මේ ඉඳගෙන ඉන්න පුළුවන් ඔය ට්‍රී හවුස් එකේ උඩ කෑල්ල. මේ තියෙන කබාන්ස් ඒරියා එක. කබාන් ඒරියා එකේ වීව් එක තමයි ඔය තියෙන්නේ. මේ දවස්වල නම් ඉතින් වතුර ඇත්තටම පොඩ්ඩක් අඩුයි අපි ගිය දවස්වල. නැත්තම් කබාන් ඉන්න ට්‍රී හවුස් එක පැත්තට යන්න බැහැලු. වතුර ඒ තරම් තියෙනවලු වතුර. පුදුම ලස්සනක් තියෙන්නේ. ඉතින් මේ ඊළඟ දවසේ උදේ නැගිටිනකොට මට පෙනිච්ච වීව් එක. අන්න බලන්නකෝ ලස්සන. මේ වගේ වීව් එකක් තියෙන තැනක එක දවසක් ඉන්නවා කියන්නේ ඉතින් ආයෙ ඉතින් සුපිරි. පුදුම ලස්සනක් තියෙන්නේ. ඇත්තටම ජංගල් එකක් වුණාට මදුරුවෝ එහෙම මහා ලොකුවට හිටියෙත් නෑ. මදුරුවෝ කූඩැල්ලෝ වෙන ප්‍රශ්නේ මේ කිසිම දෙයක් තිබ්බේ නැහැ ඇත්තම කතාව කිව්වොත්. පුදුම ලස්සන වතුර ටිකක් ඒ වගේම උල්පත් ජලයනේ. උල්පත් ජලය ටිකක් නා ගන්නවා කියන එකම කොහොමද? ඇත්තටම ගොඩාක් ලස්සන තැන් මෙතන තිබ්බා. මේ වීඩියෝ කරගන්න හම්බුණ දේවල් චුට්ටෙන් තමයි මං ඔය වීඩියෝ එක හදලා දාලා තියෙන්නේ. එහෙනම් යාළුවනේ අදට අපි ගිහිල්ලා එන්නම්. අපි දැන් මේ ගෙදර යන ගමන්. බයි. ආයි වීඩියෝ එකකින් හම්බ වෙමු.